ආයුබෝවන් ඔක්කොටම ඔක්කොම හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් මම අද අලුත් එපිසෝඩ් එකක් අරගෙන ආවා. මගේ පළවෙනි වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එක ඉල්ලලා තිබ්බා පැස්ට් එකක් හදන විදිය ගැන. ඉතින් මම අද ඔයගොල්ලන්ට පැස්ට් එකක් හදන විදි ගොඩක් තියෙනවා. මම කියලා දෙන්න යන්නේ එක විදියක් ගැන. ඒ තමයි බොලොගනයිස් සෝස් එක හදන විදිය ගැන. බොලොගනයිස් සෝස් එක ගොඩක් ඔරිජිනල් යූස් වෙන්නේ බීෆ්. නමුත් අපි මම බීෆ් නැතුව චිකන් පාවිච්චි කරන්නේ. ලංකාවේ අපි ගොඩක් බීෆ් කැවෙන එක සාමාන්‍යයෙන් කෙරෙන්නේ නැති නිසා. ඉතින් මම සෝස් එක ගැන කිව්වොත් එimhe සෝස් එකේ ඔරිජිනල් කන්ට්‍රි එක වෙන්නේ ඉටලි. ඉටලියේ බොල්ගොනෝ කියන නගරෙන් තමයි ඒක ආරම්භ වෙලා තියෙන්නේ. ඕක තමයි විස්තර. අපි ඉතින් හදලා බලමු රෙසිපි කොහොමද දෙන්නේ කියලා. රත් වෙන පොට් එක දාගෙන ඉවර වෙලා ඒක ටිකක් රත් වෙගෙන එනකොට අපි ඒකට ඔලිව් ඔයිල් ටිකක් දාගමු. ඔලිව් ඔයිල් දාන්නේ අපිට ඕගොල්ලන්ට කැමති ඔයිල් එකක් දාන්න පුළුවන්. නමුත් ඔලිව් ඔයිල් එක දැම්මම එකක් ඕගොල්ලන්ට සුවඳ ගන්න පුළුවන්. අනිත් එක ඔලිව් ඔයිල් ගුණයි. ඒ නිසා තමයි ඔලිව් ඔයිල් දාන්නේ. ඕගොල්ලෝ කැමති දෙයක් ගන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයිල් ටික දාලා ඔයිල් ටික රත් වෙනකොට අපි අඹරගත්තු චිකන් ටික එකට ඇඩ් කරමු. චිකන් එකෙන් එන වතුර ටික චිකන් එක ඇතුලෙන් එන වතුර ටික එහෙමම අපි හිදෙන්න දෙනවා. එතකන් ඕගොල්ලෝ ගෙදර තියෙන බ්ලෙන්ඩ් එක පාවිච්චි කරන්න ඒකට. මොකද එළවලු ටික ඔක්කොම චොප් කරන්න ගියාම වෙලාව යන හින්දා අපි ඒකට ගන්නේ වෙජිටබල් ටික තමයි කැරට්, ලූණු, සුදු ලූණු, සෙල්ලරි. ඒ අයිටම් හතර පොඩියට කපා ගත්තා. බ්ලෙන්ඩ් එකට දැම්මා චොප් කරලා ගන්න තියෙන ඔයගොල්ලන්ට. ඒ විදිහට අපි බ්ලෙන්ඩ් කරගත්තු කැරට් ටික අයින් කරගෙන කැරට් ටික බ්ලෙන්ඩ් එකෙන් චොප් කරගත්ත පස්සේ අපි ලූණු ටිකත් ඒ විදිහටම බ්ලෙන්ඩ් එක කරගන්නවා. ඒ කපාගත්තු ලූණු ටික එකට ඇඩ් කරගන්නවා. ලුණුගත් ඒ විදිහට අඹරගත්තට පස්සේ ඉතින් ඒ විදිහට ලූණු, කැරට්, සුදු ලූණු, සෙල්ලරි කියන අයිටම් හතර බ්ලෙන්ඩ් කරගන්නවා. බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අපි චිකන් එක වෙනකොට මේ වතුර හිඳිලා තියෙන්නේ. දැන් අපිට අර බ්ලෙන්ඩ් කරගත්තු අයිටම් ටික ඇඩ් කරගන්න පුළුවන්. මේ ඔක්කොම ඇඩ් කරගෙන ටිකක් වෙලා ඒකත් කුක් වෙන දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි ඒකට ඔයගොල්ලන්ට ඒක කුක් වුණාට පස්සේ එන්නේ. ඒකට අපි ටොමැටෝ පේස්ට් එක ඇඩ් කරගන්නවා. ඒක තමයි බේ ලිව්ස් එතකොට ඔරිගානෝ ටිකක් ඇඩ් කරගන්නවා. එතකොට අපි අර ටික කුක්කලා එනකොට ටිකක් ටොමැටෝ පියරි ඇඩ් කරගන්නවා ඒකට ওই විදියට. ඒ විදිහට ටොමැටෝ පිරි එකක් දාලා ඒකත් කුක් වෙනකොට අපි ඒකට ලුණු ගම්මිරිස් දා ගන්නවා. ගම්මිරිස් දාන්නේ ටිකක් සැර කරගන්නත් එක්ක. ඉතින් සෝස් එක ෆිනිෂින් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි සෝස් එක පේන්න තියෙන්නේ ඔයගොල්ලන්ට. ඉතින් අපි ওই විදිහට හදාගන්න සෝස් එක
තික් එකට එන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් වතුර ටිකක් දාලා ඒක ලූස් කරගන්න. වතුර ටිකක් දාලා චුට්ටක් ලිපේ තියලා ලූස් වෙනවා එතකොට. ඔයගොල්ලන්ට ඒක ඒ වෙලාවට පාවිච්චි ගන්නවා නම් ඒක ඒ විදිහට ලූස් කරලා ගන්න පුළුවන්. නැත්තම් ඔයගොල්ලන්ට ඕක පස්සේ පාවිච්චි ගන්න සීල් බෑග් වල දාලා ෆ්‍රීසර් එකේ දාලා තියලා අවශ්‍ය වෙලාවට ගන්නත් පුළුවන්. ඒ වගේම ඕක ඔයගොල්ලන්ට පැන රහ වගේ කරගන්න ඕන නම් ටිකක් සීනි පොඩ්ඩක් දාලා ඒක කුක් කරගත්තට ප්‍රශ්නයක් නැහැ. ඒතකොට ඔයගොල්ලෝ පැන රහට ගන්න පුළුවන් ඒක ටිකක්. ඉතින් ඕක තමයි ඔහොම තමයි සෝස් එක මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නේ. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා වීඩියෝ එකට ලයික් කරලා ෂෙයා කරලා ඔයගොල්ලෝගේ මොන හරි අයිඩියාවක් තියෙනවා නම් නැත්නම් ඔයගොල්ලෝගේ රෙසිපියක් මොන හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඒවා ඔයගොල්ලන්ට රේට් කරලා ඉවරලා ඔයගොල්ලන්ට ආන්සර් එකක් අනිවාර්යෙන් දෙනවා. ඒ වගේම හදන්න කෑම එක හදලා ඉවරලා මතක ඇතුව Facebook page එකේ දාන්න. ඒක අනිවාර්යෙන් කරන්න. ඉතින් channel එක subscribe කරලා bell icon click කරලා මට support එකක් දෙන්න. අපි ඉතින් ආයිත් හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. හැමෝම පරිස්සමින් ඉන්න. ගිහිල්ලා එන්න.